අප විසින් කරන ලද සමීක්ෂණයන්ට අනුව අපි ඒ පළාත්වලට ගමන් කරපු මගී සංඛ්‍යාව අපි සතුව පවතිනවා. ඒ අනුව ඒ පළාත්වල සිට එම මගී සංඛ්‍යාව නැවත කොළඹට ගෙන්වා ගැනීම සඳහා අවශ්‍ය බස්රත යොදවන්න සැලසුම් සකස් කරලා තියෙනවා. ඒ සඳහා විශේෂ මෙහෙයුම් මැදිරියක් කොටුවේ පවතින ප්‍රධාන කාර්යාලයේ පවතිනවා. සාමාන්‍ය බස්රත ප්‍රමාණයට අමතරව බස්රත සාමාන්‍යයෙන් 1500ක් විතර අපි අන්තර්පලත් බස්රත සඳහා යොදවනවා. ඊට අමතරව බස්රත 600ක් පමණ අපි සැලසුම් කරලා තියෙනවා හදිසි අවස්ථාවන්වලදී යෙදවීම සඳහා මේ ගම්මින් බලා ගිය මගී ජනතාව නැවත කොළඹට ගෙන්වා ගැනීමට. ඊට අමතරව අපි පුද්ගලිකාංශයේ බස්රතවලටත් තවදුරටත් ඉන්ධන ලබා දෙමින් ඔවුන්ගේ සහයෝගයත් ලබා ගනිමින් පොදු ප්‍රවාහන සේවය ශක්තිමත්ව පවත්වාගෙන යන්නට අපි අවශ්‍ය සැලසුම් මේ වෙන විට සකස් කරලා තියෙනවා. කෙසේ වෙතත් ලංකා පෞද්ගලික බස් හිමියන්ගේ සංගමය සඳහන් කරන්නේ පෞද්ගලික බස් රථ අද සහ හෙට සාමාන්‍ය පරිදි දහවනය කිරීමට නොහැකි වන බවයි. ලබන 18 වනදා විට සාමාන්‍ය පරිදි බස් දහවනය කිරීමට අපේක්ෂා කරන බව එම සංගමය පවසනවා. දුරගමන් සේවා සඳහා යොදවා ඇති පෞද්ගලික බස් රථ සඳහා ලංගම ඩිපෝවලට අයත් පිරවුම්හල් වලින් ඩීසල් ලබා දීමට කටයුතු කර තිබෙනවා. මාකුමුරු බහුවිධ ප්‍රවාහන මධ්‍යස්ථානයෙන් සහ තෝරාගත් ලංගම ඩිපෝ කීපයකින් ඩීසල් ලබා ගැනීමේ හැකියාව පවතින බව ලංකා ගමනාගමන මණ්ඩලය පවසනවා. මේ අතර දුරගමන් සේවා දුම්රිය සාමාන්‍ය කාලසටහනට අනුව දහවනය කරන බව දුම්රිය දෙපාර්තමේන්තුව සඳහන් කරනවා.